අපි මේ රැඳී සිටින්නේ අන්ලිමිටඩ් ටෝක්ස් අපගේ YouTube channel එකත් සමග අපගේ උරුමයන් සම්බන්ධ තොරතුරු දත්තයන් ඉදිරිපත් කරන මේ වැඩසටහනේ පළවෙනි වැඩසටහන් මාලාවක් ලෙස මුල්ම වීඩියෝ අද ආරම්භ වෙන්නේ. මේ වැඩසටහනේ මුල් වැඩසටහන් මාලාව විදියට ශිලාලේඛන පිටපත් කියවීම සම්බන්ධව තමයි වීඩියෝ මාලාවක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ අනුව අද දින අපි සාකච්ඡාවට භාජනය කරන්නේ පාළු මැකිච්චාව ශිලාලේඛනය පිටපත සම්බන්ධව. එතකොට ඒ සෙල්ලි පිටපත කියවීම සම්බන්ධව තමයි මෙතනදී අපි සාකච්ඡා කරන්නේ. එතකොට අපි බලමු මේ පාළු මැකිච්චාව කියන සෙල්ලිපිය කොහේද මොකද්ද මේ කියන මූලික හැඳින්වීම. 1833 දී පමණ එඩ්වඩ් මුල විසින් මේ ශිලාලේඛනය පිටපත් කිරීම සිදු කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ ශිලාලේඛනය පිහිටලා තියෙන්නේ අනුරාධපුරයේ ත්‍රිකුණාමල මාර්ගයේ සාමාන්‍ය යාර 130ක් පමණ දුරින් යන විට පාළු මැකිච්චාව වැවේ වාන් ගලක තිබිලා තමයි මේ ශිලාලේඛනය හම්බෙන්නේ. එතකොට මේ ශිලාලේඛනයේ ප්‍රමාණය ගත්තොත් සාමාන්‍යයෙන් දිග අටි 8ක් කියන එක. එතකොට මේ කාල සීමාවේදී අපිට වැදගත් වෙන ඊළඟ කාරණය තමයි මේ ශිලාලේඛනය පවතින අක්ෂර සහ මේ පාලකයන්ගේ කාල සීමාවත් එක්ක මේක පවතින්නේ ක්‍රිස්තු වර්ෂ 2 වන සතවර්ෂයේ ශිලාලේඛනය. ඒ කියන්නේ අපර බ්‍රාහ්මීය ශිලාලේඛනය. මේ පාළු මැකිච්චාව ශිලාලේඛනය තියෙන්නේ ඒ ශිලාලේඛනයේ පිටපත තියෙන්නේ. එතකොට මේ ශිලාලේඛන පිටපතේ පවතින්නේ මේ අපර බ්‍රාහ්මීය අක්ෂර විශේෂයෙන්ම ක්‍රිස්තු වර්ෂ 2 වෙනි සතවර්ෂයට යන අක්ෂර මෙතන අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන්. එතකොට මෙතන පවතින මේ අක්ෂරය ගත්තොත් මයන්න, හයන්න, රයන්න, ජයන්න. එතකොට මෙතන මහා රජ කියන අදහස එනවා. හ කියන අර්ථය එනවා. එතනින් ගේ නැත්නම් අයිතිය හංගවන්න මේ හ අක්ෂරය යොදලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ වයන්න, හයන්න සහ බයන්න. එතකොට වහබ කියන්නේ වසබ කියන එක. එතකොට අපිට මේ පේලියේ තේරුම් ගන්න පුළුවන් මහරජ වසබ කියන එක තමයි මෙතනදී කතා කරලා තියෙන්නේ. වසබ මහරජය හ දැන් මෙතනත් වසබගේ කියන එක අර්ථය ගේනවා. ඊට පස්සේදී මේ තියෙන්නේ මයන්න. ඊට පස්සේදී නයන්න නූ කරලා තියෙනවා. මයන්න තියෙනවා, රයන්න තියෙනවා සහ කයන්න තියෙනවා. එතකොට මෙතන එක වචනයක් මනුමරක කියන වචනේ මෙතන තියෙන්නේ. මනුමරක කියන එකේ තේරුම වර්තමාන අදහස ගත්තොත් මුණුපුරා කියන අදහස තමයි මෙතන තියෙන්නේ. ඊළඟට මේ තියෙන මුල් අපර බ්‍රාහ්මීය අවදී තා අක්ෂරය තයන්න තී කරලා තියෙනවා මෙතන පේනවා ඇති. එතකොට මෙතන ස කරලා තියෙනවා. එතකොට තිස. එතකොට මුණුපුරු තිස ආයි මයන්න සහ හයන්න සහ රයන්න සහ ජයන්න තියෙනවා. එතකොට තිස මහ රජ. ඒ කියන්නේ වසබගේ මුණුපුරා තිස්ස මහ රජුගේ මේ තියෙන පුති කියන එක පයන්න පූ කරලා තියෙනවා. තයන්න තී කරලා තියෙනවා. එහෙනම් වසබ මහ රජුගේ මුණුපුරා තිස මහ රජු දැන් මෙතන මේ තිස්ස මහ රජුරෝ කියන්නේ වසබගේ පුතා. දැන් මේ තිස්සගේ පුත්‍රයා කවුද කියන එකේදී තමයි අපිට පේන්නේ ඒ වසබගේ මුණුපුරු කියලා. දැන් තිස කියලා කියන්නේ අපි ගත්තොත් මහා වංශයට අනුව වසබ රජුරෝ කියලා කියන්නේ අපි දන්නවා ක්‍රිස්තු වර්ෂ 66 110 කාල සීමාව පාලනය කරපු ලම්බකර්ණ වංශයේ ආරම්භක පාලකයෙක්. අපි ගත්තට පස්සේදී සුබ කියන රජුරෝ ඝාතනය කළා තමයි බලයට එන්නේ. එතකොට මේ වසබ රජුරවන්ට වංශ කතාවේ සඳහන් කරන වසබ රජුරන්ගෙන් පස්සේ බලයට එන්නේ අනුරාධපුරයේ ඔහුගේ පුත්‍රයා වෙච්ච වංකනාසික තිස්ස. දැන් මෙතන තිස්ස කියලා තියෙන්නේ ඒ පුත්‍රයා ගැන. ඒ වගේම තමයි හබස සහ තම්මැන්න ශිලා ලේඛනවල වසබගේ තවත් පුතු ගැන සඳහන් වෙන උතුරහ දුටක කියලා. කොහොමවත් මෙතන තිස මහරජ මහරජුරුවන්ගේ පුතා වන මහරජී ගමිනි කියන වචනේ මෙතන තියෙන්නේ. මේ ගයන්න සහ මේ මයන්න ඒ වගේම තමයි මේ නයන නී කරලා තියෙන්නේ නියන්න. එතකොට ගමිනි අබය. එතකොට ගමිනි අබය. එතකොට මහරජ ගාමිනී අබය කියන එක. විශේෂයෙන්ම මේ
මහරජ කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ අපි දන්නවා අනුරාධපුර පාලන ව්‍යුහය ගත්තට පස්සේදී රුහුණු මායා පිහිටි කියලා පරිපාලන ඒකකයන් බෙදලා තිබුණා. ඒ රුහුණු මායා පිහිටි කියන පරිපාලන ඒකකයන් අතර රෝහණේ පාලනය කරපු පාලකයා ඈපා හැටියටත් ඈපා පසුව දක්ෂිණ දේශයේ පාලකයෙක් බවට පත් වෙනවා. ඒ කියන්නේ එතකොට මාප බවට පත් වෙනවා. මාප තමයි පිහිටි රට පාලකයා මහරජ වෙන්නේ. එතකොට මහරජුරෝ කිව්වේ අනුරාධපුර මධ්‍ය පාලනයේ පාලකයෙක්. එතකොට දැන් මෙතන පරම්පරා තුනක් ගැන කතා කරනවා. වසභ මහරජුරුවන්ගේ පුතා තිස්ස මහරජුරුව. ඒ කියන්නේ එතන වංකනාසික තිස්ස රජුරුවන්ගේ පුතා මහරජ ගාමිණී අබේ කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ මේ ගයබාහු ගාමිණී අබේට. ඒ කියන්නේ ගජබාහුට පළවෙනි රජුරුව අපි දන්නවා චෝල දේශය ආක්‍රමණය කරන අපේ විශිෂ්ට පාලකයෙක් තමයි මේ ගජබාහු කියන්නේ. එතකොට ගජබාහු පෙන්නනවා වසභ රජුරුවන්ගේ මුණුපුරා කියලා තමයි. එතකොට තමන්ගේ තාත්තගේ නමත් මෙතන කතා කරනවා. ඊට පස්සේ අපි මෙතන නමත්තුවේ ගාමිණී අබය. ඊට පස්සේ මෙතන කතා කරන්නේ මේ තියෙන්නේ අපි දකිනවා මේ අපර බ්‍රාහ්මණයවදී පවතින ඌ අක්ෂරය. එතකොට ඌ අක්ෂරය හා මේ ලයන්න. එතකොට ලයන්න උපල විබ මෙතන වයන්න වී කරලා තියෙනවා. මේක බයන්න. මේ කොටුව හැඩයෙන් අපි දකින්නේ බයන්න. උපල විභජක හි කියන්නේ මේ ප්‍රදේශයක් ගැන කියන්නේ උපල විභජක හි කියන ප්‍රදේශයේ වඩමනක දැන් වඩමනක වවි වැවක් ගැන කියනවා. ඒ තමයි වඩමනක වැව. මේ වවි කියන්නේ වැව කියන එක, වඩමනක කියන්නේ වැවේ නම. එතකොට දැන් අපි මේ කාලේ මෙතන මේ දැන් මේ ශිලාලේඛන පිටපත හම්බෙන්නේ නැත්නම් මේ ශිලාලේඛන ඔරිජිනල් ශිලාලේඛනය හම්බෙන්නේ පාළුමැකිච්චාව වැවේ වාන් ගලක තිබිලා. එතකොට මේ කියන වැව තමයි මේ අද පාළුමැකිච්චාව කියලා හඳුන්වන්නේ. එතකොට එදා වඩමනක කියන වැව තමයි මේ ක්‍රිස්තු වර්ෂ දෙවෙනි සතවර්ෂයේදී නම් කරලා තියෙන්නේ. වැව පච කියන්නේ පහ කියන එක. පච සහ සි එතන සයන්න සී කරලා තියෙනවා. මේ තියෙන මේ සයන්න පේන තියෙන්නේ පච්ච සහසි කහවන කියන වචනේ මෙතන මේ කයන්නත් හ සහ ව කියන එක. එතකොට ඒ වගේම තමයි මේ මුල් කාලින අපි දකින ශිලාලේඛන. කියන්නේ සෙල්ලිපි වල දකින විශේෂ ලකුණක් තියෙන මේ කොටුව හැඩේ ඔයාලා දකින්න ඇති මේ කහවණු ලකුණ නැත්නම් හස්සිබු වගේ කහපන ලක්ෂණය තමයි මෙතන පෙන්වුම් කරලා තියෙන්නේ. දැන් මෙතන ඒක අක්ෂරිනුත් ලියලා සංකේතිනුත් ඉදිරිපත් කරලා තියෙනවා. එතකොට මෙතන කියන්නේ පච කියන එකෙන් පහ කියන එක සහ සි කහවන කියන්නේ සහස්‍රයක් අපි දන්නවා දහස කියන එක. එතකොට කහවණු 5000ක් දරිය කියන වචනේ මෙතන තියෙනවා. මේ දයන්න මේ පොඩ්ඩක් තුන වගේ පේන්න තියෙන අපිට මෙතන දයන්න මේ අපේ බ්‍රාහ්මණයවදී රයන්න රී කරලා තියෙනවා. ඒ වගේම තමයි ය අක්ෂරය අපිට මෙහෙම දකින්න තියෙනවා. දරියේ යේ වගේ අක්ෂරේ පේන්න තියෙනවා. කොහොම හරි දරිය කියන වචනේ අදහස අපිට ගන්න පුළුවන්. දරුවා. ඒ කියන්නේ කහවණු 5000ක් දරා. කණවය කියන්නේ මේ වැව විශාල කරලා තියෙනවා. නැවත කැනල විශාල කරලා කණවය මේ තයන්න මෙතන තූ කරලා තියෙනවා. මේ යට ඉරි කෑල්ලක් ඇවිල්ලා තියෙනවා. වලට පේනවා මේක තූ වෙලා තියෙනවා. ඊට පස්සේ මේ තියෙන බයන්න. ඒ වගේම තමයි මේ තියෙන්නේ රයන්න. ඊට පස්සේ මේ තියෙන්නේ බයන්න. එතකොට මෙතන වචනයක් කියනවා. මේ තමයි තුබරබ. තුබරබ කියලා කියන්නේ තූපාරාමයට. අපි දන්න තූපාරාම ගැන කතා කරනවා දේවානම්පියතිස්ස රජ කාලේ වැදගත් වෙන. මෙතන මේ කියන්නේ තූපාරාමයට. ඒ කියන්නේ තූපාරාමය කියන අදහස මේ තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ බයන්න බූ කරලා තියෙනවා. බුකු මේ කයන්න. මේ කයන්න කූ කරලා තියෙනවා. බුකු සංග හට මේ හයන්නයි සහ ටයන්න මේ අපි කතා කරන්නේ මුල බ්‍රාහ්මණ දෙවන සතවර්ෂයේ අක්ෂර මේ ගැන කතා කරන්නේ. බුකු සංග හට ය චත්ති රි පචනි මෙතන පරි කියන එක පේනවා. මෙතන මේ ටික පේන්නේ නැහැ. මේක ගෙවිලා ගිහලා තියෙනවා. එතකොට අපිට උපකල්පනය කරන්නේ පරිභුජනක කොටු දින වගේ වචනයක් මෙතන තිබිලා තියෙන්නේ. එතකොට මේකේ ගන්න තියෙන කාරණේ තමයි මෙතන කියනවා කහවණු 5000ක් වියදම් කරලා මේ වඩමනක කියන වැව කැන විශාල කරලා කියන්නේ හාරල විශාල කරලා තූපාරාමේ භික්ෂු සංඝයාගේ
චත්තිරිපච්ච අපි ගත්තොත් සිව්පසේ පරිභෝජනය සඳහා දුන්නා කියන අදහස තමයි මේ ශිලාලේඛනයේ පවතින්නේ. එතකොට මේ ශිලාලේඛන පිටපත අපිට මේ වගේ වර්තමානයේ මෙහෙම හොඳින් දැක ගන්න නැහැ වුණාට මේ දැන් ශිලාලේඛනය ගන්න අත්ගත්තොත් අපි ඒ ස්ථානට ගියොත් ඉතාමත් හද කම්පිත වෙන අවස්ථාවක් තමයි දකින්නේ. මොකද වාන් ඉහළට යොමු කරන්න කොන්ක්‍රීට් බැම්මක් ගහලා තියෙන මේ ශිලාලේඛනය උඩින් අද මේකේ පේලි 6 ගත්තොත් අපි ගත්තොත් ඒ පේලි ප්‍රමාණයෙන් පේලි 5ක්ම වගේ ප්‍රමාණයක් මේකට යට වෙලා තියෙනවා. එතකොට දැන් අපි අද කතා කරේ මේ පාළු මැකිච්චාව කියන ශිලාලේඛනය සම්බන්ධව. එතකොට මේ වගේ තවත් ශිලාලේඛන පිටපතක් එක අපර බ්‍රාහ්මී වෙන්න පුළුවන්, මුල බ්‍රාහ්මී වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් පශ්චාත් බ්‍රාහ්මී වෙන්න පුළුවන්. ඒ කිනම් හෝ ශිලාලේඛන පිටපතක් සමග ඊළඟ වීඩියෝ එකේදී අපි හමු වෙමු.